රටක ආයේ අමා පෙම් හසකැන් යායේ පිපෙන්නම් විඳින්නම් ආදරේ. Hi, welcome to my YouTube channel. අද මං මේ ලෑස්ති වෙලා යන්න හදන්නේ මගේ යාළුවෙක් එක්ක මං දාගත්ත පේන්ටිං ඩේට් එකකට. ඉතින් පික් මී එකක් දාගෙන අපි කතා කරගත්ත ලොකේෂන් එකට යන ගමන් තමයි දැන් මේ ඉන්නේ. ෆ්‍රී ටයිම් එකක් හම්බුනොත් මං කැමතිම නිගම්බු වල බීච් සයිඩ් එකට යන්න. ඒ පැත්ත මාරම ලස්සනයි. ඉතින් මේ කැෆේ එක තියෙන්නෙත් බීච් සයිඩ් එකේ. නම තමයි කැෆේ සෙන්. මම යනවත් එක්කම වගේ මගේ යාළුවත් ඇවිල්ලා හිටියා කැෆේ එකට. හැබැයි ඇතුළට ගියාට පස්සේ අපිට හිතුණා එතන චිත්‍ර අඳින්න බැහැ වගේ කියලා. ඉතින් අපි දෙන්නා මිල්ක් ෂේක් දෙකක් ඕඩර් කරලා ඒක බීලා පස්සේ ගියා වෙන කැෆේ එකකට. ජීවිතේ දුවල දුවල හති වැටෙන වෙලාවල් තියෙනවනේ. අන්න ඒ වෙලාවට මම කරන්නේ මගේ යාළුවෙක් එක්ක කැෆේ එකකට ගිහිල්ලා එක්කෝ චිත්‍රයක් අඳිනවා නැත්තම් පොතක් කියවනවා. චිත්‍ර අඳින එකයි පොත් කියවන එකයි වෙලාවකට මැජික් එකක්ද කියලත් හිතෙනවා. එකමත් රටක ආයේ අමා පෙම් හසකැන් යායේ පිපෙන්නම් විඳින්නම් ආදරේ වයන්නම්. මටයි යාළුවාටයි පේන්ටිං එක නම් ඉවර කරගන්න බැරි වුණා. මොකද ඊට කලින් අපි ඕඩර් කරපු බර්ගර්ස් දෙක ආවා. ඉතින් මේ තියෙන අපේ බර්ගර්ස් දෙක. මීල් එක අරගෙන ඉවර වෙලා දැන් මමයි මගේ යාළුවයි ගෙදර යන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ තියෙන්නේ කැෆේ එකේ එළිය පේන විදිය. ගයිස් ඔයගොල්ලෝ නිගම්බ පැත්තට එනවා නම් කැෆේ බොහෝ එක අනිවාර්යෙන් try කරන්න. ඉතින් ඔන්න ඔය විදියට තමයි මගේ පේන්ටිං ඩේට් එක ගිය වුණේ. Thank you for watching.